Hi guys, welcome you all back to Royce Teacher's YouTube channel. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි යම්කිසි තියෙන දෙයක් ගැන කියනකොට. ඒ කියන්නේ අපේ වත්තේ තියෙන අඹ ගහක්. නැත්නම් අපේ නගරයේ තියෙන හොඳ පුස්තකාලයක්. එහෙම නැත්නම් අපේ රටේ තියෙන ලස්සන දියඇලි. අන්න ඒ වගේ තියෙන දෙයක් ගැන කියන්න ඕන වුණොත් අපි කොහොමද ඒ වාක්‍ය ඉංග්‍රීසියෙන් හදාගන්නේ කියලා. එතකොට එතනදී අපි පාවිච්චි කරන්නේ there is there are. අපි there is පාවිච්චි කරනවා තියෙන එක දෙයක් ගැන කියනකොට. there are පාවිච්චි කරනවා අපි ගොඩක් දේවල් ගැන කියනකොට. එතකොට අපි නාම පදයක් ඉස්සරට අපි ගහක් කිව්වොත් අපි කියන්නේ a tree. a tree අපි ක් කියන සවුන්ඩ් එකේ එන්න අපි පාවිච්චි කරනවා. එහෙම නැත්නම් අපි පාවිච්චි කරනවා an. අයිස්ක්‍රීම් එකක් ෆ්‍රිජ් එකේ අයිස්ක්‍රීම් එකක් තියෙනවා. අයිස්ක්‍රීම් කියනකොට I එක වවල් එකක්. මොනවාද වවල්ස්? A E I O U. වවල් එකකින් පටන් ගන්නවා නම් අපි n දාන්නේ. එහෙනම් an ice-cream. an iron මගේ කාමරේ තියෙන ස්තිරිකයක්. an iron ස්තිරිකයක්. a book පොතක්. අනේ වගේ. එතකොට අපිට කියන්න වෙනවා ඕන වෙනවා මෙන්න මෙහෙම. අපි හිතමු අපේ වත්තේ තියෙනවා අඹ ගහක්. ඒතර අඹ ගහක් කියන්නේ a mango tree. a mango tree. එතකොට a mango tree එක කියන්නේ එකක්නේ. එහෙනම් අපි යොදන්නේ there is a mango tree. අඹ ගහක් තියෙනවා in our garden. අපේ වත්තේ. there is a mango tree in our garden. අපේ වත්තේ අඹ ගහක් තියෙනවා. එතකොට ඉස්සෙල්ලම අපි හදාගන්න ඕනේ අඹ ගහක් තියෙනවා. there is a mango tree. අඹ ගහක් තියෙනවා in our garden. අපි කියනකොට ලිඳක් තියෙනවා අපේ වත්තේ. එහෙනම් ලිඳක් තියෙනවා අපේ වත්තේ ලිඳක් තියෙන ඕන වාක්‍ය. නමුත් අපි ඉස්සෙල්ලම හදාගන්න ඕනේ ලිඳක් තියෙනවා. ලිඳක් නම් ඒක වචනේ a well. එහෙනම් අපි පාවිච්චි කරන්නේ there is a well in our garden. there is a well in our garden. අපේ ගෙදර bedrooms 4ක් තියෙනවා. ඉස්සෙල්ම කියන්නේ bedrooms 4ක් තියෙනවා. there are. එතකොට අපි පාවිච්චි කරන්නේ there are. ඒ ගොඩක්. 4 bedrooms. there are 4 bedrooms in our house. අපේ ගෙදර තියෙනවා නිදන කාමර 4ක්. there are 4 bedrooms in our house. අපේ රටේ තියෙන උද්භිද උද්‍යාන 2ක්. උද්භිද උද්‍යානයකට අපි කියනවා botanical gardens. එතකොට එහෙනම් දෙකක්නේ. එහෙනම් අපි මොකද දාන්නේ? there are 2 botanical gardens in our country. අපේ රටේ තියෙනවා botanical gardens 2ක්. උද්භිද උද්‍යාන 2ක්. there are 2 botanical gardens in our country. අපේ රටේ දියඇලි ගොඩක් තියෙනවා. එහෙනම් ඒත් අපි පාවිච්චි කරන්නේ there are. දියඇලි වලට අපි කියනවා waterfalls. එහෙනම් කොහොමද කියන්නේ? there are many waterfalls in our country. there are many waterfalls in our country. අපේ රටේ ගොඩක් දියඇලි තියෙනවා. පුටුව උඩ පූසෙක් ඉන්නවා. එහෙනම් ඉස්සෙල්ලාම අපි හොයන්නේ පූසෙක් ඉන්නවා. කොහොමද කියන්නේ? there is a cat. උඩ නම් අපි පාවිච්චි කරන වචනේ තමයි on the chair. there is a cat on the chair. there is a cat on the chair. පුටුව උඩ පූසෙක් ඉන්නවා. පුටුව යට ටොයි කාර් එකක් තියෙනවා. සෙල්ලම් කාර් එකක් තියෙනවා. සෙල්ලම් කාර් එකට අපි කියනවා ටොයි කාර්. සෙල්ලම් කාර් එකක් නම් a toy car. එහෙනම් එකක්නේ අපි පාවිච්චි කරන්නේ there is. කොහොමද කියන්නේ? there is a toy car. යට නම් අපි පාවිච්චි කරනවා under the chair. there is a toy car under the chair. අපේ ගමේ කුඹුරු තියෙනවා. කොහොමද කියන්නේ? එහෙනම් ගොඩක් කුඹුරු තියෙනවා. there are paddy fields. there are. ඇයි අපි there are දැම්මේ? paddy fields කියන්නේ ගොඩක්. එහෙනම් there are paddy fields in our village.
There are paddy fields in our village. අපේ ගමේ කුඹුරු තියෙනවා. There are paddy fields in our village. මගේ බෑග් එකේ චොක්ලට් එකක් තියෙනවා. බෑග් එක ඇතුලේ නම් අපි කියනවා in. මගේ බෑග් එක ඇතුලේ නම් in my bag. In my bag. එහෙනම් එකක් නේ තියෙන්නේ. එහෙනම් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? There is. එහෙනම් there is a chocolate in my bag. There is a chocolate in my bag. මගේ බෑග් එකේ චොක්ලට් එකක් තියෙනවා. බොක්ස් එකේ කේක් එකක් තියෙනවා. කේක් එකක් තියෙනවා. There is a cake. බොක්ස් එක ඇතුලේ. In the box. ඇතුලේ නම් in the box. පෙට්ටිය ඇතුලේ කේක් එකක් තියෙනවා. There is a cake in the box. අපේ රටේ ස්වභාවික වරායක් තියෙනවා. ස්වාභාවික වරායට අපි කියනවා natural harbour. එහෙනම් එකක්. එහෙනම් අපි යොදන්නේ there is a natural harbour in our country. There is a natural harbour in our country. අපේ රටේ තියෙන ස්වාභාවික වරායක්. There is a natural harbour in our country. මගේ ඇහි මොකක් හරි තියෙනවා. අපි කියන ඇහෙන් කඳුළු එනවා රිදෙනවා. ඇහි මොකක් හරි තියෙනවා. එහෙනම් මොකක් හරි තියෙනවා. There is something. There is something. මොකක් හරි තියෙනවා. කොහෙද? In my eye. මගේ ඇහැ ඇතුලේ. In my eye. There is something in my eye. මගේ ඇහි මොනවා හරි තියෙනවා. There is something in my eye. මේ පොතේ චිත්‍ර ගොඩක් තියෙනවා. චිත්‍ර pictures කියත හැකි අපිට. එතකොට ගොඩක්. එහෙනම් many pictures. එහෙනම් ගොඩක් නම් අපි පාවිච්චි කරන්නේ there are. කොහොමද කියන්නේ? There are many pictures in this book. There are many pictures in this book. මේ පොතේ පින්තූර ගොඩක් තියෙනවා. There are many pictures in this book. අපි පින්තූරයක් විස්තර කරනකොටත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරිම ලේසියි. එතකොට පින්තූරයක් විස්තර කරන්න. අපි කියන මේ පින්තූරේ තියෙනවා පොකුණක්. පොකුණට අපි කියනවා pond. There is a pond. There is a pond in this picture. There is a pond in this picture. මේ පින්තූරේ පොකුණක් තියෙනවා. පිට්ටනියේ ළමයි ඉන්නවා. ළමයි ඉන්නවා. There are children. ඉන්නවා කියනවත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. There are children in the playground. There are children in the playground. පිට්ටනියේ in the playground. ෆ්‍රිජ් එක ඇතුලේ අයිස්ක්‍රීම් එකක් තියෙනවා. අයිස්ක්‍රීම් කියනකොට අපි අයි එකෙන් පටන් ගන්න. එහෙනම් අපි and පාවිච්චි කරන්නේ. and ice cream. එකයි එහෙනම් අපි පාවිච්චි use කරන්නේ there is an ice cream in the refrigerator. අපි ෆ්‍රිජ් එකට කියනවා refrigerator. There is an ice cream in the refrigerator. There is an ice cream in the refrigerator. ඇඳ උඩ කොට්ට දෙකක් තියෙනවා. කොට්ට දෙකක් තියෙනවා. There are 2 pillows on the bed. උඩ නම් on. There are 2 pillows on the bed. There are 2 pillows on the bed. On. උඩ. ආගේ ළඟ කැරපොත්තෙක් ඉන්නවා. කැරපොත්තෙක් ඉන්නවා. There is a cockroach. There is a cockroach ළඟ නම් near you. There is a cockroach near you. There is a cockroach near you. ආගේ ළඟ කැරපොත්තෙක් ඉන්නවා. මේ ගහේ ඉදුණු අඹ තියෙනවා. ඉදුණු අඹ තියෙනවා. There are ripe mangoes. There are ripe mangoes in this tree. There are ripe mangoes in this tree. මේ ගහේ ඉදුණු අඹ තියෙනවා. ඉතින් බලන්න හරිම ලේසි. ඔයාලට යොදන්න තියෙන්නේ there is, there are. ඉතින් මේ වාක්‍ය රටාවත් හොඳට පුරුදු වෙන්න. පුළුවන් තරම් වාක්‍ය ලියන්න. ඒවා කටට හුරු කරගන්න. ශබ්ද නගලේ වාක්‍ය කියවන්න. නැත්නම් යාළුවොත් එක්ක නෑදෑයොත් එක්ක කාත් එක්ක හරි කමන්නේ මේවා කතා කරන්න. වචන කටට හුරු වුණාම ඉංග්‍රීසියෙන් කතා කරන්න හරිම ලේසි. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් මම ඔයාලව මුණ ගැහෙන්නම්. තාම subscribe කරේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like